ළමයි කියන්න බං. කොහොමද ඉතින් අද දවස? ඈ? කියන්න බලන්න ඔය දෙන්න හම්බුණු විදිය. කියන්න කියන්න. හම්බුණු විදිය කියන්න බලන්න. හම්බුනේ අවුරුදු උත්සවයේ. ආ ඊට පස්සේ හයියෙන් කියන්න ඕනේ. ආ කියන්න කියන්න. ළඟ මචං. අවුරුදු උත්සවයේදී මෙයා මාව දැකලා කොහොම හරි එදා කතා කරේ නැහැ. කොහොම හරි පස්සේ ආවා ටික දවසක් පස්සේ. ඒ ඇවිල්ලත් මෙයා කියලා දන්නේ නෑ හැබැයි මං දන්නවා. කොහොම හරි මෙයා මුලින්ම අයියගෙන් ඇහැව්වේ. හ්ම්. ඔව් මගේ අයියගෙන් ඇහැව්වේ මාව කැමතිද කියලා. කොහොම හරි අයියා එපා කිව්වා. කොහොම යන්නේ? කොච්චර කාලෙද දැන් ලව් එකට? අවුරුදු 8ක්. 8ක්. 8 අද ලස්සන දවසනේ. ඊට පස්සේ කියන්න බං. ජීවිතේ අමතක නොවෙනම සිද්ධිය මෙයත් එක්ක. හැමදාම අමතක නොවන දවස. නෑ ස්පෙෂල් දවසක්. කියන්න කියන්න. පළවෙනි ගිෆ්ට් එක මොනවද දුන්නේ? ටෙඩි එක ලොකු. මටත් වඩා ලොකු ටෙඩි එකක් දීලා තියෙනවා. කොහොමද දැන් ඒ ටෙඩි එක? ඒ ටෙඩි එක කො? ඒ ටෙඩි එක ගෙදර ගෙනියන්න බෑ, ඒ තරම් ලොකුයි දැන්. ඒක ගෙදර තියෙනවා. හරි කියන්න බං අමතක නොවනම සිදුවීමක් මෙයත් එක්ක අවුරුදු 8ටම. අවුරුදු 8ටම ඒ කියන්නේ සතුටු හිතෙන එකක් නෙමෙයි හැබැයි. හොරාට, ඒ කියන්නේ ලව් එක පටන් ගත්තේ හොරාටනේ. එන්න මාව ක්ලාස් දාන්න ආවා මේ බයික් එකේ. කොහොම හරි ගිහිල්ලා එද්දි අයියට හමු වුණා. අයියා එක්කන් ඇවිල්ලා දුන්න පාරක් මට. ගෙදර. මම අමතක වුණේ නෑ. ඒකද අමතක නොවෙනම දවස. හරි හරි. එහෙනම් දෙන්නටම ජය වේවා. කිස් එකකුත් දෙන්න බං. එකක්. ආ. නළලට කිස් එක දෙන්න නියමයි. හරි..